අද පෙන්වන්න දෙන්නේ කොහොමද වාහනයක විදුලි පද්ධතියේ විද්‍යුතය පරීක්ෂා කරගන්න ටෙස්ටරයක් හදන ආකාරය. විශේෂයෙන් පියුස් චෙක් කරගන්න පරීක්ෂා කරගන්න විදුලිය තියෙනව නැද්ද කියලා බලාගන්න පරීක්ෂා කරන ටෙස්ටරයක්. ඒ සඳහා මේක මේ 230 විදුලිය පරීක්ෂා කරන්න ගන්න ටෙස්ටරයක්. ඒක අරගෙන ඒක මේ තුඩ මෙතන පැතලියට තියෙන කොටස මම උල් කරලා තියෙන්නේ. පීරකින් ගාලා උල් කරන්න පුළුවන්. නැත්නම් ග්‍රයින්ඩර් එකකින් ගිනි ගලකින් විදිහට මේක උල් කරලා හදලා තියෙන්නේ. උල් වෙන්න. ඊළඟට මේකේ ඇතුළත තියෙන අභ්‍යන්තරයේ කොටස් ඔක්කොම අයින් කරලා තියෙන්නේ. අයින් කරලා ඊළඟට අපිට ඕන කරනවා මෙන්න මේ වගේ බල්බ් එකක්. මේක එන්නේ වාහනවල හුඩ් ලයිට් එකට. ඔබේ වාහනේ 12 වෝල්ට් නම් ඔබට මේක මිලදී ගන්න වෙනවා. අමතර කොටස් විකුණන කඩවල තියෙනවා 12 වෝල්ට් මේ ලයිට් එක. මේ ලයිට් එකක් ඕන වෙනවා. සාමාන්‍යයෙන් මේ ටෙස්ටරේ අභ්‍යන්තරයේ තියෙන මේ වගේ ස්ප්‍රින් එකක් දෙකක් විතර ඕන වෙනවා. ඊළඟට මේ වගේ ක්‍රොකඩයිල් ක්ලිප් එකක් අපිට ඕන වෙනවා. ඊළඟට මේ වගේ වයර් එකක් ටිකක් දිග බොහොම පාසුවෙන් නැමෙන වයර් එකක් ඕන වෙනවා. එතකොට අපිට පළමුව මේක ඇතුළට මේ ස්ප්‍රින් එකක් දාන්න ඕනේ. දාලා මේ වගේ ටෙස්ටරයක් සොයා ගැනීමේදී ඔබේ අක්‍රිය වුණු කැඩිච්ච ටෙස්ටරයක් ගන්න පුළුවන්. හැබැයි මේක ඇතුළට මේ ලයිට් බල්බ් එක දාන්න පුළුවන් ප්‍රමාණය ඇතුලේ කුහරය විශාල වන එකක් විය යුතුයි. එතකොට මෙතන උල් කරලා පළමුව මේ වගේ ස්ප්‍රින් එකක් ඇතුළට දාන්න ඕනේ. දාලා මේ බල්බ් එක මේකට දාන්න ඕනේ. දාලා ඊළඟට මෙතෙන්ටත් ස්ප්‍රින් එකක් දැමිය යුතුයි. ස්ප්‍රින් එක දාපුවම මේක ටිකක් තද වැඩි නම් දිග වැඩි නම් කපලා අපිට සිද්ධ වෙනවා මේක දිග වැඩි කපලා කොටසක් ගන්න. මේ කොටස ප්‍රමාණවත්. ඊළඟට මේ ටෙස්ටරේ කැප් එකේ සිදුරක් විදලා මේක මොකද සිදුර විදලා තියෙන්නේ. සිදුරක් විදලා ඒ තුලින් ඔබ සපයාගත් වයර් එක දමා ගන්න ඕනේ. දමාගෙන ඒකට මේ ස්ප්‍රින් එකට සෝල්ඩර් කරගන්න ඕනේ. මේ විදිහට මේක අපි සෝල්ඩර් කරගමු.
ඉන්පසු මේ විදිහට තද වෙන්න කැප් එක සදා ගන්න ඕනේ. දැන් ඊළඟට මේ වයර් එකේ කෙරවලට අපිට මේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක පාස ගන්න ඕනේ. ඒ සඳහා මෙතෙන්ටත් අපි ඊයන් ටිකක් තියලා සෝල්ඩර් කරගන්න ඕනේ. සමහර විට ඊයන් ටික දුවලා අල්ලගන්නේ නැත්තම් පොඩ්ඩක් මේ මතු පිට සූරා ගොරෝසු බවට පත් කරගන්න ඕනේ. වැලි කඩදාසියකින් හෝ පිහියෙන් පිහිතලයකින් බොහෝ පැසීම් වලදී සමහර විට ඊයන් ටික දියවි ඒ පුරා දුව අල්ලගන්නේ නැත්තම් අනිවාර්යෙන් ටිකක් සූරන්න වෙනවා. සමහර විට වයර් එකේ කම්බිද පොඩ්ඩක් සූරා ගන්න වෙනවා. ඊළඟට මේ නාමා ක්ලිප් එක හොඳින් තද කර වයර් එක සවි කර ගන්න ඕනේ.
දැන් මේ සාදා අවසන්. මෙය අර්ත් එකට වාහනේ අර්ත් එකට කිසිම ඕනම තැනක චැසිය කොහට හරි ක්ලිප් කර මේ ආකාරයට ක්ලිප් කර මේක පියුස් අදාළ පියුස් හෝ ඕනම තැනක තැබීමෙන් ඔබට විදුලිය ඒ කරා ගමන් කරනව නැද්ද කියලා පැමිණෙනව නැද්ද කියලා බලා ගන්න පුළුවන්. විශේෂයෙන් පියුස් චෙක් කරගන්න ඊටම පහසුයි. මේක ඊටම පහසුවෙන් සදා ගන්න පුළුවන්. මේ ක්ලිප් එක ඔබට ගන්න පුළුවන් බොහෝ විදුලි උපකරණ ඉලෙක්ට්‍රොනික විදුලි අමතර කොටස් ඉලෙක්ට්‍රොනික අමතර කොටස් විකුණන තැන්වල මේක ගන්න තියෙනවා. මේක සාමාන්‍යයෙන් හાર્ඩ්වෙයාර් එකකින් ගන්න පුළුවන්. අපිට ඔය නිවසේ භාවිතා කරන අක්‍රිය වුණු එකක් ඔබට ගන්න පුළුවන්. මේකේ මේ බල්බ් එක ඇතුළට දාන්න පුළුවන් ගන්නට ඇතුලේ කුහරය මාතර තියෙන එකක් ගන්න ඕනේ. ඊළඟට සමහර කුඩා වාහන බොහෝ වෙලාවට තනි බැටරියෙන් 12 වෝල්ට් වලින් වැඩ කරන්නේ. එතකොට එහිමින් වාහනයකට මේකට 12 වෝල්ට් බල්බ් එකක් තමයි ඇතුළට දාන්න ඕනේ. මේ බල්බ් එක ඉන්නේ වාහනවල වහලේ හුඩ් එකට එන ලයිට් එකට මේ බල්බ් එක එන්නේ. එතකොට වාහනේ සමහර විට ඩබල් බැටරි නම් ඒකේ තේරුම 24 වෝල්ට් 24 ඔබට සිද්ධ වෙනවා වෝල්ට් 24 බල්බ් එකක් ගන්න. එතකොට සමහරට වෝල්ට් 24 12 වෝල්ට් වාහනයක සමහරට ඒතරම් හොඳින් වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. 12 වෝල්ට් වාහනයක් සඳහා 12 වෝල්ට් බල්බ් එකක් 24 වෝල්ට් 24 ඩබල් බැටරි වාහනයක් සඳහා 24 බල්බ් එකක් ගන්න ඔබ ගත යුතුයි. මේ පමණයි. දැන් මේක අපිට තියෙන්නේ ටෙස්ට් කරලා බලන්න. ඊටම සරලයි පහසුයි හදාගන්න. තබා තියාගන්නත් පහසුයි. අපිට මේක මේ විදිහට ඔතලා පැක් කරලා තියාගන්න පුළුවන්. මේ ආකාරයෙන් පහසුවෙන් තැනක තියාගන්නත් පුළුවන්. සරලයි. අපි ඊළඟට මේක ටෙස්ට් කරලා බලමු. හදාපු ටෙස්ටරේ මම දැන් පරීක්ෂා කරලා පෙන්වන්න යන්නේ. බලමුව මේකේ මේ ක්‍රොකොඩයිල් ක්ලිප් එක බොඩියේ කොහේ හෝ තැනකට මේ විදිහට ක්ලිප් එකකින් අර්ත් කරගන්න ඕනේ. අර්ත් කරගෙන ඊළඟට මේ තියෙන්නේ පියුස් බෝඩ් එක. මේ තියෙන්නේ පියුස්. අපි මේ පියුස් එකකින් එක චෙක් කරගන්න. බල්බ් එක වැඩ කරනවා. මේක තමයි වාහනයක විදුලිය සැපේනව නැද්ද කියලා පරීක්ෂා කරගන්න තියෙන පහසුම ක්‍රමය. ඒක නිසා මම හිතනවා මේක ඔබට ගොඩක් ප්‍රයෝජනවත් කියලා. මගේ channel එක like කරලා subscribe කරන්න. Thank you.